ෆියුචර් පර්ෆෙක්ට් ටෙන්ස්. ඇයි අපි ෆියුචර් පර්ෆෙක්ට් ටෙන්ස් පාවිච්චි කරන්නේ? අනාගත කාලයේ මෙන්න මේ වෙලාව වෙනකොට මේ වැඩේ සිද්ධ වෙලා තියෙයි කියලා ඔයා වර්තමානයේදී ඕනතරම් කියනව නේද? ෆියුචර් පර්ෆෙක්ට් ටෙන්ස් කියන්නේ ගොඩක් අය පාවිච්චි කරන්නේ නැති. හැබැයි හරිම ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍යම වෙන වාක්‍ය රටාවක්. ඉතින් මම අරගෙන ආව ෆියුචර් පර්ෆෙක්ට් ටෙන්ස් වලින් උදාහරණ 25ක්. ඔයා කරන්න ඕනේ මෙන්න මේ දේ. ඔයා මේ වාක්‍ය 25 මාත් එක්කම තේරුම් ගන්න උත්සාහ කරන්න. මම මෙතෙන්දි ග්‍රැමර් පාඩමක් විදියට නෙමෙයි මේක කරන්න යන්නේ. ඒක නිසා ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ ෆියුචර් පර්ෆෙක්ට් ටෙන්ස් හදන ෆෝමියුලා එක ඉගෙන ගන්න. ඔයාට තියෙන ෆියුචර් පර්ෆෙක්ට් ටෙන්ස් කියන්නේ මේ වගේ දෙයක් කියලා ඔලුවට දාගන්න. මේ වාක්‍ය 25 මාත් එක්කම ඉගෙන ගන්න. Amali will have returned home when the party is over. හොඳට මේ වාක්‍ය දිහා බලන්න. අමාලි ආපහු ගෙදර ඒවි. අමාලි will have returned. කොයි වෙලාවටද ආපහු ගෙදර එන්නේ? when කියලා මෙතන සඳහන් කරලා තියෙනවා when the party is over. ඒක තියෙන්නේ simple present tense වලින්. ඒ ඇයි කියලාත් මම ඔයාලට සඳහන් කරන්නම්. පාටිය ඉවර වුණු වෙලාවට කියන්න තමයි simple present tense වාක්‍යයක් තියෙන්නේ. අමාලි will have returned home. හැබැයි අමාලි ගෙදර ඇවිල්ලා තියෙන්නේ පාටි එක ඉවර වෙච්ච වෙලාවට. මේ හැම දෙයක්ම නිශ්චිත නෑ. හැබැයි අනාගතේ වෙයි කියලා අපි අපේක්ෂා කරන දේවල්. Amisha will not have been married to Pasan until he finishes school. පසන් පාසැල් ගිහිල්ලා ඉවර වෙනකං අමාලි පසන්ව විවාහ කරගන්න එකක් නෑ. will not have been married කියලා තමයි එතෙන්ද තියෙන්නේ. will have නෙමෙයි will not have been married. පසන්ව විවාහ කරගන්න එකක් නෑ. ඔහු පාසැල් ගිහින් ඉවර වෙනතුරු until කියලා තියෙන්නේ ඉවර වෙනතුරු කියන්න. by next July we will not have received our first promotion. අපේ පළවෙනි රැකියා උසස් වීම අපිට ලැබිලා තියෙන එකක් නැහැ ඊළඟ ජූලි වෙනකොට. by next year we will have built the bridge. ඊළඟ අවුරුද්ද වෙද්දි අපි පාලමක් හදලා තියේවි. පාලම නිර්මාණය කළා තියේවි. we will have built the bridge. by next week we will have earned lots of money. ඊළඟ සතිය වෙද්දි අපි ගොඩාක් සල්ලි හොයලා තියේවි. we will have earned lots of money කියන්නේ යන්නේ එක. by September සැප්තැම්බර් මාසය වෙනකොට I will have gotten my visa. මගේ වීසා එක මට ලැබිලා තියේවි. by that time I will have finished my homework. මෙතන වෙලාවක් සඳහන් කරන්නේ නැහැ. ඒ වෙලාව වෙනකොට මම මගේ ගෙදර වැඩ ඉවර කළා තියේවි. by that time I will have finished my homework. by the time I arrive to the school lesson will have started. මම පාසලට පැමිණෙන වෙලාව වෙනකොට පාඩම පටන් අරන් තියේවි. එහෙම කියන්න හේතුව මෙයා පරක්කු වෙලා වෙන්නේ නැති පාසලට පැමිණෙන්නේ ඒ වෙලාව වෙනකොට lesson එක පටන් අරන් තියේවි. lesson will have started. by tomorrow evening I will have finished the articles given to me this week. මේ සතියේ ඔයාට ලියන්න ආටිකල්ස් ලබා දෙනවා කියලා හිතන්නකෝ. හෙට හවස වෙනකොට by tomorrow evening මම බලාපොරොත්තු වෙනවා මාට දුන්න ආටිකල් ටික මේ සතියේ දුන්න ආටිකල් ටික ලියලා ඉවර කරන්න නැත්නම් අවසන් කරන්න. I will have finished the articles given to me this week. He won't have finished his homework by the time we get home. ඔහු ගෙදර වැඩ ඉවර කළා තියෙන එකක් නැහැ අපි ගෙදර යන වෙලාවට. He won't have finished his homework by the time we get home. I will have bought a yacht in a few years time. yacht එකක් කියන්නේ මෙන්න මේක කුඩා නෞකාවකට. ඉතින් yacht එක ගැන පස්සේ අපි කතා කරමු. මෙන්න මේකට තමයි yacht එක කියලා කියන්නේ. මම yacht එකක් මිලදී ගනීවි අවුරුදු කිහිපයක් ඇතුළත. I will have bought a yacht in a few years time.
I will have completed this book by 10 am tomorrow. මම මේ පොත කියවලා ඉවර කරලා තියේවි හෙට උදේ 10 වෙනකොට. I will have completed this book by 10 am tomorrow. I will have painted my room before you come. මම මගේ කාමරේ paint කරලා තියේවි ඔයා එන්න කලින්. I will have painted my room before you come. I will have prepared breakfast by the time the children wake up. මම මගේ උදේ ආහාරය සකස් කරලා තියේවි. නැත්නම් මම උදේ ආහාරය සකස් කරලා තියේයි ළමයි ඇහැරෙන වෙලාව වෙනකොට. By the time the children wake up. I will have reached at home at 7 o'clock. මම ගෙදෙට්ට පැමිණිලා තියේවි 7 වෙනකොට. I will have reached at home at 7 o'clock. I will have slept 8 hours. මම පැය 8ක් නිදාගෙන තියේවි. I will have slept 8 hours. I will not done my homework tomorrow if you are not going to help me. ඔයා මට උදව් කරන්නේ නැත්තම්. If you are not going to help me. මට හෙට වෙද්දි මගේ ගෙදර වැඩ ටික ඉවර කරගන්න බැරි වේවි. නැත්තම් මං ඉවර කරන්නේ නැහැ. I will not done my homework tomorrow if you are not going to help me. I won't have eaten lunch by 3. මම 3 වෙනකොට දවල් ආහාරය අරගෙන තියෙන එකක් නැහැ. I won't have eaten lunch by 3. It will have stopped raining. වැස්ස නවතීවි. It will have stopped raining. My mom will have cooked our favorite meal. මගේ අම්මා විසින් අපි කැමතිම කෑම හදලා තියේවි. My mom will have cooked our favorite meal. Amandi will have been ready by the time I get home. Amandi සූදානම් වෙලා ඉඳීවි නැත්නම් කොහේ හරි යන්න ready වෙලා ඉඳීවි මම ගෙදර යන වෙලාව වෙනකොට. Amandi will have been ready by the time I get home. Please, it will not finish tomorrow if you are not going to start now. කරුණාකරලා please it will not finish tomorrow. ඒක හෙට ඉවර කරගන්න බැරි වේවි. If you are not going to start now. ඔයා දැන් පටන් ගත්තේ නැති වුණොත් ඒක නිසා දැම්ම පටන් ගන්න. ඉතින් මේ වාක්‍ය 25 ඔයා ආපහු සැරයක් බලලා ප්‍රැක්ටිස් කරන්න. මේ වාක්‍ය 25 future perfect tense වලින් තමයි තියෙන්නේ. ඔයාට future perfect tense හදන එක සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම අනිවාර්යයෙන්ම වීඩියෝ සකස් කරන්න බලාපොරොත්තු වෙනවා future perfect tense කොහොමද හදන්නේ කියන එක සම්බන්ධයෙන්. එහෙනම් next වීඩියෝ එකත් එක්ක ඉක්මනින් හමු වෙමු.